Hello everyone, welcome or welcome back to my YouTube channel. මගේ යාළුවෝ ටික හොඳින් ඇති කියලා මම හිතනවා. මම අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හදන්නේ ස්ටඩි ව්ලොග් එකක්. මේක ලේට් නයිට් ස්ටඩි ව්ලොග් එකක්. මම පාඩම් කරන්න යන්නේ රෑ 9 ඉඳන් පාන්දර 1 වෙනකන්. මුලින්ම මම මේ ක්ලාස් එකට ජොයින් වෙලා ඉන්නේ. මට අද තියෙනවා පේපර් ඩිස්කෂන් එකක්. ඒක ඉවර වෙලා මට තියෙනවා නෝට් වගයක් ලියන්න. දැන් මම මේ ක්ලාස් එකට ජොයින් වෙලා තමයි ඉන්නේ. ලෑහෙන් අම්මා ඉඳ හිටලේ සඳේ ඇඳිලා සෑහෙන් අම්මා නුඹගේ ඇස් පුරා රැඳිලා තනි පැලේදී තනිව හුරගෑ රෑ. ක්ලාස් එක ඉවරලා මට තිබ්බා මග ඇරිච්ච නෝට් වගයක් ලියන්න. මම දැන් ඒ ටික ලියන ගමන් තමා ඉන්නේ. මට ගොඩක් දෙනෙක් කියනවා ඇහිලා තියෙනවා පාන්දර පාඩම් කරන එක තමයි මතක හිටින්නේ කියලා. හැබැයි කවුරු කොහොම කිව්වත් මට නම් මතක හිටින්නේ රෑට පාඩම් කරන එක. මොකද කියනවා නම් මට රෑට ඕන තරම් වෙලාවක් ඇහැරගෙන ඉන්න පුළුවන්. ඒත් පාන්දරට නම් මොනවා කරත් ඇහැරෙන්නේ නම් නෑ. ඒක ඉතින් එක එක්කෙනා අනුව වෙනස් වෙනවා. මේක තමා මගේ විදිහ. ඔයාටත් මතක හිටින්නේ රෑට පාඩම් කරාමද පාන්දරට පාඩම් කරාමද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. දැන් නම් නෝට් ටික ලියලා ඉවර වීගෙන ඉන්නේ. දැන් වෙලාව 12ටත් කිට්ටුයි. දැන් නම් චුට්ටක් බඩගින්නකුත් ඒගෙන තමා එන්නේ. ඒ හින්දා මං එළියට ගිහිල්ලා කෝපි එකකුත් හදාගෙන ඇවිල්ලා YouTube video එකක් බලන ගමන් කෝපි එක බොන්න තමා හදන්නේ. මේ මග් එක ළමයි අපේ මල්ලි මට 21 වෙනි බර්ත්ඩේ එකට හදලා දීපු මග් එක. ඒකට මං හරිම ආසයි. මොකද කියනවා නම් ඒකේ අපේ පවුලේ ඔක්කොම ඉන්නවා එතන. තේ එක බීලා ඉවරලා මං පේපර් එකක් කරන්න ගත්තා. මං පේපර් කරද්දි කරන්නේ ලෙසන් වයිස්. එක ලෙසන් එකක් අරගෙන ඒක සම්පූර්ණ පාඩම් කරලා අවුරුදු දෙක තුනක පාස් පේපර්ස් අරගෙන ඒ ලෙසන් එකට අදාළ ක්වෙස්චන් ටික කරනවා මම. දැන් නම් පේපර් එකත් කරලා ඉවර නිසා අදට මගේ වැඩ ඉවර කරනවා. මේ වගේ ලස්සන අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝම සතුටෙන් පරිස්සමෙන් ඉන්න. බයි. මතක් කරන්න ඕනේ තවමත් ඔයා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දුවලා දුවලා ගිහින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න මේ වගේ ලස්සන අලුත් වීඩියෝ බලන්න නම්..